ශ්‍රී ලංකා කණ්ඩායමට. 159යි කඩලු 6යි. පන්දු 6කින් ලකුණු 18ක් අවශ්‍ය. මේ පුනරූපණය පැහැදිලි වයිඩ් පන්දුවක්. පැහැදිලි වයිඩ් පන්දුවක්. චාමික පන්දු යවන අන්තයේ සිට සංඥා කරන්න මිනිස්සු කවුරුත් පෙර ආතුවේ වයිඩ් පන්දු. අතිරේක ලකුණු 7ක්, වයිඩ් පන්දු 3ක්. තවත් වයිඩ් පන්දුවක්. තවත් වයිඩ් පන්දුවක්. පීඩනය පන්දු යවන්නාට. පීඩනය පන්දු යවන රිචඩ්සන්. 160යි කඩලු 6යි. තීරණාත්මක පන්දු ඕවර එක පළමු පන්දු දෙක වයිඩ් පන්දු දෙකක් ශ්‍රී ලංකා කණ්ඩායමට ලැබෙනවා. මම හිතන්නේ හය පාරවල් තුනක් අවශ්‍ය වෙන්නේ පන්දු හයක් තුළදී. තවත් ලකුණු 17ක් අවශ්‍යයි. නායක දසුන් ශානක පිතිකරුවා. පන්දු යවන රිචඩ්සන්. එක ලකුණක් පමණයි. එක ලකුණක් පමණයි දසුන් ශානකට. ඔහුට 40යි. 161යි කඩලු 6යි. මේ තරගයේ ජයග්‍රහණය කළහොත් මතක තබාගත යුතු නාමය දසුන් ශානක. දසුන් ශානක. තරගයේ ජයග්‍රහණය කළ යුතුයි ශ්‍රී ලංකා කණ්ඩායම විශේෂයෙන් මෙවැනි ප්‍රේක්ෂකයන් පිරිසක් ඉදිරියේ ඔබ පවසන ආකාරයට සැබෑ මතක සටහනක් වේවි. චාමිකත් හොඳ සහායක් ලබා දෙනවා. පන්දු 9කින් ඔහු ලකුණු 14ක් ලබා දෙනවා. ඔව් මෙන්න ලකුණු ලබා ගැනීමට උත්සාහ කරනවා. දුවද්දි දැවී යාමට ආසන්නයි. පන්දු යවන්නාගේ අන්තයට පන්දුව ලැබෙනවා. රිචඩ්සන් කඩුල්ලට යොමු කළා. තෙවන විනිසුරුට යොමු කරනවා රවීන්ද්‍ර විමලසිරි විනිශ්චයකරු පිටියේ සිට. අපි බලමු පුනරූපණය. TV Umpire Director අප රිචඩ් පල්ලියගුරු විනිශ්චයකරු රූපවාහිනී විනිසුරු හැටියට කටයුතු කරන්නේ. ඩිසිෂන් පෙන්ඩින්. මෙන්න පුනරූපණය. පිතිකරු සීමාවට පැමිණ අවසන්. I made my decision. My decision. මේ තීරණය ලැබෙන මොහොත ඩිසිෂන් පෙන්ඩින්. ප්‍රමාදයි. ප්‍රමාදයි. තවත් ප්‍රමාදයි. ප්‍රමාද වුණත් එය not out හැටියට තමයි ඇයි මෙතරම් ප්‍රමාද? පහසු තීරණයක්. තාම තීරණය ලැබුණේ නෑ. මොකද තාක්ෂණික දෝෂයක් විය යුතුයි. තෙවන විනිසුරුගේ තීරණය තාමත් ලැබුණ නිසා රවීන්ද්‍ර විමලසිරි විනිශ්චයකරු පිටියේ පන්දු යවමින් සිටි රිචඩ්සන්ට පන්දු යැවීම නවත්තනු ලැබුවා. ඔව් දැන් එය තාක්ෂණික දෝෂය නිසා පිටියේ සිටි විනිශ්චයකරු නොදැවුණු ක්‍රීඩකයෙක් හැටියට සටහන් කළා. පන්දු හතරකින් ලකුණු 15ක් ලබා ගත යුතුයි. ලකුණු හතරක් විය යුතුයි. ලකුණු හතරයි දසුන් ශානක ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා කැඳවාගෙන යාමට ප්‍රබල උත්සාහයක තවත් ලකුණු හතරක් 44යි දසුන් ශානකට ශ්‍රී ලංකාව 166යි කඩලු 6යි. මැනවින් ස්ථානගත කරා කව ප්‍රදේශයේ ඉහළින් එල්ල කරා ලකුණු හතරක්. ඒ අනුව පන්දු තුනකදී ලකුණු 11ක්. පන්දු තුනකින් ලකුණු 11ක්. මේ ප්‍රේක්ෂකයින් පුදුම වින්දනයක්, පුදුමාකාර වින්දනයක් ලබනවා පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩා. මේ රිචඩ්සන් කනස්සලු ස්වභාවයෙන් යුතුව තමාගේ සීමාවට යන්නේ. අවසන් පන්දු 15 තුල ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 48ක් 19.2ක වේගයක් රඳවාගෙන තිබෙනවා. කේන් රිචඩ්සන්. තවත් ලකුණු හතරක්, තවත් ලකුණු හතරක්. 170යි කඩලු 6යි. දැන් ශ්‍රී ලංකාව ජයග්‍රහණය පෙනෙන මානේ. පන්දු දෙකකින් ලකුණු හතක් අවශ්‍යයි. ඒ වගේම ජාලිය ඩේවිඩ් වෝනර් තමයි ලෝන් නෝෆ් කලාපයේ සිටින්නේ. ඔහු ඉතාම දක්ෂ පන්දු රකින්නෙක් ඔස්ට්‍රේලියානු කණ්ඩායමේ සිටින. ඔහුට හැරෙන්නවත් හම්බුන්නේ නෑ. ඒ තරම් වේගයක් රැඳී පැවතුණා ඒ හතරේ පහර. Remember the name Dasun Shanaka. මතක තබාගත යුතු නාමය දසුන් ශානක බවට පත් වී තිබෙනවා. තව ලකුණු හතක් පන්දු දෙකක් තුලදී. 48ක් දසුන් ශානක අර්ධ ශතකයට ලකුණු දෙකක් පිටුපසින්. ජයග්‍රහණයට පන්දු දෙකයි ලකුණු හතක් අවශ්‍යයි. ලකුණු හයක්ද ඉහළින් පන්දුව ඇදී එන්නේ ලකුණු හයයි. විශිෂ්ටයි, විශිෂ්ටයි, ශ්‍රේෂ්ඨයි. Remember the name Dasun Shanaka අර්ධ ශතකය ලබා ගන්න. මෙන්න තරගය සමවන අවස්ථාව. නායකත්ව ඉනිම මේ තරඟ තුනේදීම ඔහුට දොස් පවරනු ලැබුවා බොහෝ දෙනෙක්. නමුත් ඔහු අවශ්‍ය වෙලාවට ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණය බලාපොරොත්තු වෙන වෙලාවේ ඔහු ජයග්‍රහණයකට උර දෙමින් සිටිනවා. තවත් එක ලකුණක් පමණයි. අලංකාර ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරෙන් ලකුණු 6 ලබාගෙන තමාගේ අර්ධ ශතකය සම්පූර්ණ කරගන්නවා. මේ ලසිත් මාලිංග ප්‍රීතියෙන් ඉපිල ගොස් තිබෙනවා. ඒ වගේම ජාලිය මතක් කරන්න ඕනේ පන්දු තුනකදී ඔහු පන්දු තුනක් ලබා ගන්න පන්දු 11ක් වැය කරා. නමුත් අවසානයේදී ප්‍රතිඵලය ඔහු ලබා ගනිමින් සිටිනවා. තව එක කඩඉමක් පමණයි පසු කරන්න තිබෙන්නේ. මේ සුබ පැතීම චාමිකගේ සුබ පැතීම නායකයාට දැන් එක ලකුණ කපා හරින්නට පන්දු රකින්නන් කැඳවනවා නායක ඇරන් ෆින්ච් යාර් 30 සීමාව වෙත. මේ ෆින්ච්ගේ මුහුණේ කනස්සලු ස්වභාවය. සියලුම ක්‍රීඩකයින් එක් ක්‍රීඩකයෙක් පමණයි සිටින්නේ හතරේ සීමාව අසල. තීරණාත්මක පන්දුව. කේන් රිචඩ්සන් පන්දු යවන්න. පිතිකරුවා නායක දසුන් ශානක. උපදෙස් ලැබෙනවා කේන් රිචඩ්සන්ට. පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩා පිටියේ 35,000කට අධික ප්‍රේක්ෂකයින් ප්‍රීති ප්‍රමෝදයට පත් වී තිබෙනවා. මේ උද්දාමයට පත් වූ ප්‍රේක්ෂකයින්. මෙන්න අවසන් පන්දුව, තීරණාත්මක පන්දුව. ජයග්‍රහණය ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රබල ඔස්ට්‍රේලියාව ලෝක ශූර ඔස්ට්‍රේලියාව පරාජයට පත් කරමින් ශ්‍රී ලංකාව විශිෂ්ට.